සුබ දවසක් කියලා පිළිගන්නවා NS geek bro YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එකතු වෙලා ඉන්නවා හැම කෙනෙක්ටම. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාට අවශ්‍ය ඕනෙම වීඩියෝ එකකට ලස්සන glowing effect එකක් වගේ mobile phone එක හරහා දාගන්න පුළුවන් හොඳම ක්‍රමයක් ගැන. ඉතින් ඔයාලා laptop එකක් භාවිත කරනවා නම් එහෙම නැත්නම් ඔයාලා desktop එකක් භාවිත කරනවා නම් ඔයාලට පුළුවන් Adobe Premiere Pro වගේ softwares භාවිත කරලා මෙන්න මේ විදිහේ glowing effect දාගන්න. ඒත් ඔයා mobile phone එක භාවිත කරලා මේ දේ කරන්න යනවා නම් ඔයාට ඒක පොඩ්ඩක් අමාරු වෙනවා. ඉතින් කොහොම වුණත් අද වීඩියෝ එක බලවොත් එම ඔයාට හැකියාවක් තියෙනවා ඔයාට අවශ්‍ය ඕනෙම වීඩියෝ එකකට ලස්සන glowing effect දාලා ඔයාගේ වීඩියෝ එක ලස්සන කරගන්න. ඉතින් වැඩි කතා නොකර අපි ඉක්මනට වීඩියෝ එක ගැන කතා කරමු කොහොමද මේ දේ කරගන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාට අද වීඩියෝ එක ගත්තේ කියලා හිතනවා නම් like කරන්න තාමත් YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් පාලකින් රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ මතුවෙන notification all bell icon එක click කරගන්න. එතකොට තමයි මේ විදිහේ අලුත් වීඩියෝ සහ ගාවටම ගෙන්න ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් වැඩි කතා නොකර අපි යන් අද වීඩියෝ එකට. ඉතින් අපිට අවශ්‍ය වීඩියෝ එක එඩිට් කරගන්න ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න තියෙන ඇප් එක තමයි මෙන්න මේ GoCut කියන ඇප් එක. ඉතින් ඔයාලට මෙන්න මේ GoCut කියන ඇප්ලිකේෂන් එක Play Store එක හරහා ඩවුන්ලෝඩ් කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඉස්සෙල්ලම Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා GoCut කියලා ටයිප් කරන්න. ඉතින් එන්න ඒ විදිහට ටයිප් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ ඇප්ලිකේෂන් එක බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මම පල්ලෙහා description එකේ මේ ඇප් එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට එන්නේ මේ link එක click කරලා තමත් පහසුවෙන් මේ ඇප්ලිකේෂන් එක හොයා ගන්න පුළුවන්. ඉතින් දැන්ට මම මෙන්න මේ විදිහට මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගෙන ඉවරයි. ඉතින් ඉන්ස්ටෝල් කරගෙන ඉවර හින්දා මට මෙන්න මේ විදිහට මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගෙන අපිට මොන විදිහේ ඉන්ටර්ෆේස් එකක්ද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි මේ GoCut කියන ඇප් එක ඕපන් වෙද්දී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලා ලබා ගත්තට පස්සේ ඔයා ඉස්සෙල්ලම මේකෙදි කරන්න ඕනේ මෙන්න මේ ටියුටෝරියල් වීඩියෝ කියන එකට යන එක. ඉතින් මෙන්න මේ ටියුටෝරියල් වීඩියෝ කියන එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් GoCut කියන ඇප්ලිකේෂන් එක හරහා මෙන්න මේ විදිහට වීඩියෝ දෙකක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ දෙක බලවුවොත් එහෙම ඔයාලට හැකියාවක් තියෙනවා මේ ඇප් එක හරහා කොහොමද වීඩියෝ එකක් එඩිට් කරගන්නේ. ඒ වගේම තමයි මේකදී අපිට ලබා දෙන මේ ස්ටිකර්ස් කොහොමද භාවිතා කරන්නේ එන්නේ හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. ඉතින් මම කියන්නේ ඉස්සෙල්ලම මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ ටියුටෝරියල් වීඩියෝ කියන එක ඉස්සෙල්ලම බලලා ඉන්න. ඒ විදිහට බලවුවොත් එහෙම මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාට මේ පිළිබඳව අවබෝධයක් ලබා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයා එන්නේ මේ විදිහට මේ වීඩියෝස් එක බලලා ඉවරනාට පස්සේ ඉස්සෙල්ලම මේකෙදි ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගන්න සිද්ධ වෙනවා. ඉතින් අපිට ඉස්සෙල්ලම ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරන්න තියෙන්නේ මෙන්න මේ start editing video කියන ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට ක්ලික් කරන එක. එහෙම නැත්නම් මේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට plus icon එකක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ plus icon එක උඩ එක වතාවක් touch කරන්න. ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් දෙකක් තියෙනවා. ඒ කියන්නේ වීඩියෝ කියලා එකක් තියෙනවා. ඒ වගේම තමයි ෆොටෝස් කියලා එකක් තියෙනවා. ඉතින් දැන් අපි මේකෙදි වීඩියෝ එකක් එඩිට් කරන්න යන හින්දා මම මෙන්න මේ විදිහට වීඩියෝ කියන එක සිලෙක්ට් කරගන්නවා. ඒ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරලා තියෙන හැම වීඩියෝ එකක්ම මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් දැන් මගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට වීඩියෝ එකක් තියෙන්නේ. ඉතින් ඔයාට ඒකෙදි බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට වීඩියෝ එක පෙන්නනවා. ඉතින් මේකෙදි අපිට පුළුවන් මෙන්න මේ විදිහට වීඩියෝ එක වතාවක් ටච් කරලා වීඩියෝ එක සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයාට මේකෙදි එක වීඩියෝ එකක් විතර නෙමෙයි ඔයාට අවශ්‍ය නම් වීඩියෝ දෙකක් සිලෙක්ට් කරගන්න. එහෙම නැත්නම් වීඩියෝ දෙකක් එඩිට් එකට භාවිතා කරන්න. ඔයාට ඒ දෙක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට එකක් මේ විදිහට ටච් කරන්න පුළුවන්. ඊට පස්සේ අනිත් එක ටච් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේකෙදි එක තියෙනවා නම් අනිත් එකේ වැටෙන්නේ දෙක කියලා. ඉතින් ඔන්න ඒ විදිහට තමයි පහසුවෙන් ඔයාට අවශ්‍ය වීඩියෝ සංඛ්‍යාව සිලෙක්ට් කරගන්න ඔයාට මේකෙදි පුළුවන්. ඒ විදිහට මේ වීඩියෝ සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ next කියන බටන් එක ක්ලික් කරන්න. ඒ විදිහට ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් මේකේ editing interface එක ලබා ගන්න. ඉතින් අපි බලමු මේකේ editing interface එක මොන විදිහ එකක් වෙයිද කියලා. ඉතින් මෙන්න මේ විදිහ interface එකක් තමයි මේ GoCut කියන application එකේදී editing interface එක විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි අරකදී import කරගත්ත වීඩියෝ එක මෙන්න මේ විදිහට ඔයාලට පෙන්නනවා. ඉතින් මම ඉස්සෙල්ලා මේ වීඩියෝ එක ඔයාලට play කරලා පෙන්නනම් මොන විදිහටද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ වීඩියෝ එක තමයි එඩිට් කරන්න යන්නේ. ඒ කියන්නේ මේකට glowing effect එකක් ඇඩ් කරගන්න යන්නේ මෙන්න මේ වීඩියෝ එකට. ඉතින් ඔයාටත් පුළුවන් මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය වීඩියෝ එක සිලෙක්ට් කරගෙන මේකට import කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ යට තියෙන VFX කියන බටන් එක ක්ලික් කරන එක. ඒ කියන්නේ මේකදී යටින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට editing tool ටික තියෙනවා. ඒ කියන්නේ edit clip කියලා option එකක් තියෙනවා. ඒ වගේම තමයි stickers කියලා option එකක් තියෙනවා. ඒ වගේම brush කියලා option එකක් තියෙනවා. ඉතින් හතරවෙනිට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තරුවක් වගේ icon එකක් තියෙනවා. ඒ කියන්නේ
VFX කියලා මේ විදිහට බටන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එන්න ඒ බටන් එක එක වතාවක් ටච් කරන්න. ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ලස්සන ඉෆෙක්ට් ටිකක් අපිට ලැබෙනවා. ඉතින් මෙන්න මේ ඉෆෙක්ට් ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එක සඳහා භාවිතා කරන්න. මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට වීඩියෝස් වලට අවශ්‍ය මෙන්න මේ විදිහට ලයින් එහෙම නැත්නම් මෙන්න මේ විදිහට මේ ග්ලෝවින් ඉෆෙක්ට් වර්ග තියෙනවා. ඉතින් ඔයාලට ඒ කැමති ග්ලෝවින් ඉෆෙක්ට් එකක් ඔයාගේ වීඩියෝ එකට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේකෙදි බලා ගන්න පුළුවන් සමහර ඒවා වගේ මෙන්න මේ විදිහට ප්‍රෝ කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ ප්‍රෝ කියලා සඳහන් කරලා නැති හැම එකක්ම භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ ප්‍රීමියම් version එක download කරගත්තොත් එහෙම ඔයාලට පුළුවන් මෙන්න මේ pro කියලා සඳහන් කරලා තියෙන ඒවා උනත් භාවිතා කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට දැනටම free version එක භාවිතා කරන හින්දා මට මෙන්න මේවා භාවිතා කරන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් අපි බලමු මේකෙදි මේ ලබා දෙන free ඒවා කොහොමද අපි අපේ වීඩියෝ එකට ඇඩ් කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේවා ඇඩ් කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාලට කැමති මෙන්න මේ ඉෆෙක්ට් එකක් උඩ මේ විදිහට ටච් කරගෙන ඉන්න එක. ඉතින් මෙන්න මේ විදිහට ටච් කරගෙන ඉද්දී ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපේ ඒ ඉෆෙක්ට් එක අපේ වීඩියෝ එකට ඇඩ් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකේ දිග ප්‍රමාණයට මෙන්න මේ විදිහට ඇඩ් කරගෙන එහෙම නැත්නම් මේ විදිහට ටච් කරගෙන ඉන්න. ඉතින් එන්න ඒ විදිහට ටච් කරගත්තට පස්සේ මේ ඇප්ලිකේෂන් එකට හැකියාවක් තියෙනවා මෙන්න මේ විදිහට අපේ ඒ නටන එක්කෙනා එහෙම නැත්නම් මේකෙදි මේ චලනය වෙන රූපයට අදාළ වෙන විදිහට ඒ ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න. ඉතින් එන්න ඒ විදිහට ඇත්තට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් කොයි විදිහටද මේක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය ඕනෙම වීඩියෝ එකකට මේ ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මේකෙදි මෙන්න මේ විදිහට එක එක පාටවල් වර්ග වලින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි එක එක මාතෘකා වර්ග වලින් ඔයාලට මෙන්න මේ විදිහට ඉෆෙක්ට් වර්ග බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ කියපු විදිහටම ඔයාලට ඉතමත් පහසුවෙන් මේකේ තියෙන හැම ඉෆෙක්ට් එකක්ම ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඉෆෙක්ට් එක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට අවශ්‍ය නම් මේකෙදි ස්ටිකර්ස් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි ලස්සන ස්ටිකර්ස් වර්ග ඔයාලට දීලා තියෙනවා. ඉතින් ඔයාලට එන්න ඒවා පවා භාවිතා කරන්න හැකියාවක් ලැබෙනවා. ඒ වගේම තමයි ඔයාලට මේකෙදී මියුසික් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ටෙක්ස්ට් එකක් අවශ්‍ය නම් ඇඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට තමත් පහසුවෙන් මේකෙදී මේ ලබා දීලා තියෙන එඩිටින් ටූල් භාවිතා කරලා ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එක ලස්සන කරගන්න. ඒ විදිහට ලස්සන කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න එක. එක්ස්පෝර්ට් කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ උඩ තියෙන එක්ස්පෝර්ට් කියන බටන් එක ක්ලික් කරන එක. ඉතින් එන්න ඒ විදිහට ක්ලික් කළා තමත් පහසුවෙන් ඔයාලට මෙන්න මේ ඇප්ලිකේෂන් එක හරහා හදාගත්ත වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න හැකියාවක් ලැබෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගා තියෙන ඕනෙම වීඩියෝ එකකට ලස්සන ග්ලෝවින් ඉෆෙක්ට් මේ GoCut කියන ඇප්ලිකේෂන් එක හරහා හදාගන්න. ඉතින් මම හිතන්නේ අද වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වේ. ඉතින් ඔයාලට අද වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක නොදන්න යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. එතකොට ඒ නොදන්න යාළුවන්ට මේ වීඩියෝ එක ගැන අවබෝධයක් එහෙම නැත්නම් මේ ඇප් එක ගැන අවබෝධයක් ලබා ගන්න හැකියාවක් ලැබේ. ඉතින් මේ විදිහ අලුත් වීඩියෝස් ඔයා ඉදිරියට බලන්න කැමති නම් පහළ දෙන රතුපාට subscribe button එක click කරලා එහා පැත්තේ notification all bell icon එක click කරලා තියාගන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට ඒකේ notification එක ගෙන්න ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ගොඩක් ස්තුතියි අද වීඩියෝ එකත් එක්ක එකතු වුණාට අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.